කරන්න තියෙන්නේ මහ හොරාවත් මා ඉදිරියට කැඳවලා ඒකටත් මේ විස්තරේ පැහැදිලි කරලා දෙන එකයි. සේවකය, නුඹ වහා සිරමැදිරියට ගොස් මහ හොරාව මා ඉදිරියට කැඳවාගෙන එව. හොඳමයි දේවයන් වහන්ස. මා නුඹව මෙතනට කැඳවූයේ ජීවිතාන්තය දක්වා සිරගෙට නියම වී ඇති තොපට මේ සිරගෙයින් නිදහස් වී යාමට හැකි එක කාරණාවක් පහදා දීමටයි. ස්වාමීනි, මට කරුණාකර කාරණාව වදාරනු මැනවි. අප සිරභාරයේ සිටිනවා නිල මෙල හත් දෙනෙකු මරුමුවට පත් කළ මහා දාමරිකයෙක්. නුඹට පුළුවන්ද ඔහුත් සමග තව සත් දිනකින් සටන් කර ජය ගැනීමට? පුළුවනි මහරජතුමනි. මා සමග සටන් කරලා මෙතෙක් ජයගත් කිසිවෙක් නැති තරම්. ඔහෝ, එහෙනම් නුඹත් හොඳ සටන්කාරයෙක්. මේ සටනින් නුඹ ජයගතහොත් නුඹට පුළුවනි සුපුරුදු රැකියාව කරගෙන නිදහසේ ජීවත් වෙන්න. ඔවුන් දෙදෙනාගෙන් එක් අයෙකු ඔවුන් අතරින්ම මැරී යාමට සිදු කිරීමයි රජතුමාගේ අභිප්‍රාය වුණේ. ඉතින් ළමයිනේ මේ දෙන්න සිර කුටි දෙකකට දැම්මා. ඔවුන් දෙන්න සිර කුටි දෙකකින් වෙන් වුණේ එකම එක බිත්තියකින් පමණයි. එක සිර කුටියක සිටින කෙනෙකුට අනික් කෙනා පෙනුනේ නැති වුණාට කතා කරන දේ නම් ඉතා හොඳින් ඇහුණා. හොර දෙටුවා මුත්තට කතා කරලා මෙන්න මෙහෙම කිව්වා. ඒයි නාකි රිළා මොටා, උඹ තව දවස් 7කින් මගෙන් මැරුම් කන බව උඹ දන්නේ නැද්ද? ඈ, දවස් 7යි? අනේ දෙයියනේ, මේ ඉහළ ආකාශයේ වැඩ වාසය කරන 33 කෝටියන් දෙවි දේවතාවුන් වහන්සේලා මාව පමණක් රැක ගනිත්වා. කාරි නෑ, කාරි නෑ. ඒකට හරියන්න මං ඕකට මෙහෙම කියනවා. හොර තක්කඩියෝ, උඹ මැරෙන්න බය වුණාට මං මැරෙන්න බය නෑ. ආන් ඒක හිතේ තියාගනින්. මහරජතුමා කිව්ව දේත් ඇත්තක් තියෙනවා. බලාගෙන ගියාම මූ මැරෙන්නත් බය නැල්ලු. ඕනෑම මනුස්සයෙක් මැරෙන්න බයයිනේ. හිතුව තරම් ලේසි වෙන එකක් නෑ වගේ. මහ රජතුමාට අවශ්‍ය වුණේ මේ සටන් සංදර්ශනය රට පුරාම ප්‍රචලිත කර දැමීමටයි. අන්න ඒක හින්දා රට පුරාම අඬබෙරකාරයෝ දැම්මා. හැබෑටම අඬබෙර උන් නැහේ මොකද්ද දැන් මෙතන වෙන සිද්ධිය? සිද්ධියද? සිද්ධිය තමයි කන්ද උඩරට රාජ්‍යයේ මහ රජතුමාගේ මගුල් උයනේ මහා සටන් සංදර්ශනයක් පැවැත්වෙනවා. එහෙම සටන් කරන්නේ කන්ද උඩරට ගෙවල් බිඳපු මහා දාමරික හොරයි තවත් නිලමෙල හත් දෙනෙක් මරණ ලද මහා දාමරිකයෙකුයි අතර තමයි මේ සටන පැවැත්වෙන්නේ. අඬබෙර උන් නැහේ. අර ගෙවල් බිඳින මහ හොරා ගැන නම් අපි කවුරුත් දන්නවනේ. ඒ වුණාට අර නිලමෙල හත් දෙනෙක් මරපු දාමරිකයා කවුද? එයාට තමයි මහදැන මුත්තා කියලා කියන්නේ. එයා අර පහුගිය දවස්වල රජතුමාගේ අග්‍ර පුරෝහිතකමත් දැරුවේ. අපොයි දෙයියනේ, අපේ මහදැන මුත්තා මුන්දැට පුළුවන් ද සටන් කරන්න?